තනත්තක ඉන්නකොට විශේෂ දේවල් වෙන්නේ නැද්ද? විශේෂ දේවල්? පොළොවට පස් වෙනවා. මැරුණාට පස්සේ මොන විශේෂ දේවල්ද පුතා? මළමිනියකට කරන්න පුළුවන් දෙයක් නෑ පුතා. බය වෙලා තියෙනවා. ඒ කාලෙන් කාලෙට ජීවත් වෙලා ඉන්න උන් කරන සමහර දේවල් වලට. හැබැයි මෙහෙම දේවල් තියෙනවා. ඔය මේ මේ සොබා දහමට පිටින් ගිය මරණ. ඒ කිව්වේ? ඒ කිව්වේ ඉතින් ඔය නිස්කාරණේ දිවි නහගත්ත. එතකොට ඔය කවුරු හරි මරලා දාපු මරණ වගේ ඒවා. ඒ වගේ මරණ කනත්තට ගේනකොට මහා අමුතු දේවල් සිද්ධ වෙනවා. කොහොමද එහෙම වෙන්නේ කියලා හිතා ගන්න අමාරුයි.